ආයුබෝවන් කොහොමද? සිතූ නෙතු YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම හැලප හදන්නයි යන්නේ. අපි මුලින්ම කරන්න ඕනි කැන්ද කොළ ටිකක් කඩාගෙන හොඳින් පිරිසිදු කර ඒ කොළවලට පොල් තෙල් ටිකක් ගා ගැනීම. මීට අමතරව අපිට තව ඕනි වෙනවා කුරක්කන් පිටි කෝප්ප එකයි, පොල් කෝප්ප එකයි, සීනි කෝප්ප එකයි, පාන් පිටි හෝ හාල් පිටි කෝප්ප එකයි, උණු වතුර කෝප්ප එකයි, ලුණු ස්වල්පයක්, කුරුඳු පොතු කැබැල්ලක්, කරඳ මුංගු ඇට 3ක්, මුලින්ම පැණි පොල් මිශ්‍රණය හදා ගන්න ඕන. ඒ සඳහා ඇතිලියක් ලිපේ තියලා අපි ගත්ත සීනි වලින් මේස හැන්දක් පමණ ඇතිලියට දාන්න. ඒක කැරමල් වෙනකොට උණු වතුර ටිකක් දමා කලවම් කරන්න. ඉතිරි සීනි ටිකත් ඒකට එකතු කර හොඳින් මිශ්‍ර කරන්න. හොඳින් පැණි ටික හැඳි ගාමින් උණු කරගන්න. එයට ලුණු ස්වල්පයකුත් කුරුඳු හා කරඳ මුංගු ටික දමා හැඳි ගන්න. පැණි ටික හොඳින් පෙන දමමින් නටන විට පොල් ටික දමා කලවම් කරන්න. පාන් පිටි ටිකට කුරක්කන් පිටි ටික දමා මිශ්‍ර කරන්න. ටික වේලාවකින් පැණි පොල් වල තෙත ගතිය තිබියදීම එයට කුරක්කන් පිටි මිශ්‍රණය දමා හොඳින් කලවම් කර ලිප නිවා මිශ්‍රණය නිවෙන්නට තබන්න.
හැලප ටික තැම්බීමට හැකි භාජනයක් ලිප තබා එයට වතුර දමා උතුරන්න හරින්න. සාදාගත් හැලප මිශ්‍රණයෙන් ටික ටිකගෙන කැන්ද කොළවලට තබා තුනී කර ගන්න. ස්ටීමරයට හැලප ටික අහුරන්න. ඔයාලත් හදලා බලන්නකෝ, හරිම රසයි. අපගේ YouTube චැනලය ඔබ මෙතෙක් සබ්ස්ක්‍රයිබ් කර නොමැතිනම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කර ඒ අසලම ඇති බෙල් අයිකනය ක්ලික් කරන්න. අලුත් වීඩියෝවකින් හමුවන තුරු පරිස්සමින් ඉන්න. සුබ දවසක්.